Luqaimat කියන ඇරබික් ඩෙසර්ට් එක තමයි අද මම හදන්නේ. මේකට ඇරබික් ස්වීට් ඩම්ප්ලින් කියලාත් කියනවා. අපි බලමු මේක හදාගන්න මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මේකට අවශ්‍ය දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තිනවා. ඕගලන්ට ඕන නම් බලන්න පුළුවන්. පාන් පිටි කප් එකක්, වතුර කප් 3 කාලක්, කෝන් පිටි මේස හැඳි එකක්, යෝගට් මේස හැඳි එකක්, සීනි තේ හැඳි එකක්, තෙල් මේස හැඳි එකක්, ඒ වගේම ඊස්ට් තේ හැඳි එකක්. මුලින්ම dry ingredients ටික දාලා මේ වගේ කලවම් කරගන්න. දැන් යෝගට් ටිකයි වතුරයි එකතු කරලා මේක මිශ්‍ර කරගන්න. වතුර ඔක්කොම එකපාර එකතු කරන්න එපා. ටික ටික එකතු කරගන්න. මේ වගේ හොඳට මිශ්‍ර කරගත්තට පස්සේ අන්තිමට ඔයගොල්ලෝ මේ තෙල් මේස හැන්දත් මේකට එකතු කරගන්න. දැන් මේක පොලිතීන් එකකින් වහලා පැයක් තියෙන්න අරින්න. අපි බලමු sugar syrup එක කොහොමද හදන්නේ කියලා. මේකට මම සීනි කප් භාගයකුයි වතුර කප් 3 කාලකුයි අරගත්තා. ඕගලන්ට date syrup තියෙනවා නම් date syrup පාවිච්චි කරන්න පුළුවන්. sugar syrup එක මේ වගේ ගානට හදාගන්න. දැන් මේ පැයකට පස්සේ ඔයගලන්ට පේනවා ඇති දැන් මේක හොඳට පිපිලා තියෙන්නේ. දැන් මම මේ මිශ්‍රණය පයිපින් බෑග් එකකට දාගන්නවා. දැන් තෙල් එකක් රත් වෙන්න තියන්න. තෙල් එක රත් වුණාට පස්සේ මේ වගේ කතුරෙන් පොඩි බෝල කපාගෙන තෙල් එකට එකතු කරගන්න. මේක ගොඩක් ස්ටිකි ඩෝ එකක් නිසා කතුරේ තෙල් ටිකක් ගාලා ගන්න. මේක මදගින්නේ රන්වන් පාට වෙනකම් බැද ගන්න. මේක නිතරම කලවම් කරන්න. හැම පැත්තම එක ගානට බැදෙන්න ඕන නිසා. දැන් මේ වගේ බැදගෙන ඉවරුණාට පස්සේ ඔයගොල්ලෝ හදාගත්තු sugar syrup එක මේ වගේ උඩින් එකතු කරගන්න.
මේ ඇරබික් ඩෙසර්ට් එකට ඔයාලා කැමති නම් ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරන්න. තවත් අලුත් වීඩියෝකින් අපි හමු වෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.